ආයිබෝවන් Polabo YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. So my dear friends, welcome you all to my YouTube channel. So today we are going to do the first travel vlog of Polabo YouTube channel. ඉතින් අද අපි අපේ පළවෙනි travel vlog එක කරන්නයි හදන්නේ මේ ඩුබායි වල. අද අපි යනවා මගේ යාළුවෙක්ගේ සැලෝන් එකක් බලන්න. ඒ සැලෝන් එක ලංකාවේ යාළුවෙක් මෙහෙ බාර් ඩුබායි වල අලුතෙන් ඕපන් කරලා තියෙනවා. ඔය සැලෝන් එක බලන්න යන්න පොඩි ප්ලෑන් එකක් තියෙනවා අපේ යාළුවා හැමෝගෙම. ඉතින් ඔය ප්ලෑන් එක ඇතුලේ අපි හිතාගත්තා බාර් ඩුබායි යන එකේ පොඩි බෝට් සවාරියකුත් යමු කියලා. So we are going to have a boat safari in Bar Dubai. ඉතින් යාළුවනේ තවත් බලාගෙන ඉන්න ඕනේ නැහැ. අපි තව පොඩ්ඩෙන් පිටත් වෙනවා බාර් ඩුබායි යන්න. එහෙනම් බාර් ඩුබායි වලදී හම්බෙමු. Your attention please. The train to Center Point will arrive at platform 1. الأبواب تغلق. Doors closing. المحطة الأخيرة بهذا القطار هي Center Point. المحطة القادمة هي Equity. The final destination of this train is Center Point. The next station is Equity. අපි ඇවිල්ලා ඉන්නේ දැන් බාර් ඩුබායි වල මෙට්‍රෝ එකෙන් බැහැලා ඉවරලා දැන් මෙතන අපි අපේ ගමන ආරම්භ කරනවා. යන්න ගන්න අපේ ලංකාවේ යාළුවෙක්ගේ සැලූන් එකට බාර් ඩුබායි යන්න කලින් කට්ටිය ෆොන්ට් එක කපා ගන්න ඉන්නේ. හරි අපි දැන් ඇවිල්ලා ඉන්නේ බාර් ඩුබායි වල තියෙනවා මේ බෝට් සවාරිය යන්න පුළුවන් තැන. ඒ වගේම තමයි බාර් ඩුබායි ප්‍රසිද්ධයි ගොඩක් දුරට. මෙහෙට කියනවා ෆුඩ් හෙවන් කියලා. ඒ කියන්නේ කෑම ජාති ගොඩාක් තියෙන කඩවල් ගොඩාක් තියෙනවා මේ ගොඩක්. ඒ කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ මේ පැත්තට තමයි බාර් ඩුබායි වල. ඒත් එකම දැන් අපි ඇවිල්ලා ඉන්නවා මේ ඔයගොල්ලන්ට පේනවා මෙතන. එහා පැත්තෙන් බෝට් සවාරිය යන තැන. ඒ වගේම කෑම කඩපෝලිම. අපි යමු ඉස්සරහට බලන්න මේකේ. තව අපි කෑම කඩ කීපයකටත් යනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. බාර් ඩුබායි ගැන තව කියන දෙයක් තමයි මේ පැත්ත ගොඩක් ප්‍රසිද්ධයි. ඒ කියන්නේ ඩුබායි වල සාමාන්‍යයෙන් අර ජීවත් වෙන්න හොඳම සුදුසුම ඒරියාස් තියෙනවානේ. ඒ ඒරියාස් වලින් නම්බර් 4 ඉන්නේ බාර් ඩුබායි. බාර් ඩුබායි වල ජීවත් වෙන්න සුදුසුම තැන් හැටියට මේ 4 වෙනි ස්ථානයේ තියෙනවා බාර් ඩුබායි. අපි තව පොඩ්ඩෙන් යනවා පොඩි බෝට් සවාරියක. බෝට් සවාරිය ඇතුළේදී හම්බෙමු. රයිට් අපි ඉන්නේ අපේ බෝට් සවාරිය යන්න ඇවිල්ලා ඉන්න බෝට්ුවේ. අපේ සෙට් එකම ඉන්නවා. අපේ මුළු නඩේම ඉන්නවා මෙතන. අතර කාලෙකින් තමයි මේ බෝට්ටුවක යන්නේ. මට මතකයි මම අන්තිමට බෝට්ටුවක ගියේ අපි යාපනයේ ගිහිල්ලා යාපනයේ ගිය වෙලාවේ තමයි බෝට්ටුවක මේ විදිහට ගියේ. රයිට් අපි යන්නේ
බලාගමු ලස්සන view එකක් තියෙනවා. ඒ view එක බලන්න. ඔයාලට බලන්න ඉන්න පුළුවන්. මම ඔයාලට වීඩියෝ එක පෙන්නන්නම්. Lai chung cô về tam là xin chăm mà chung yun cao chu na nga mô tu là sharo na ta cô wa te là tang be chung mi chung là ke so kan da ke ni ke so lên de cho là ke chi ta po toki ta pechi loki ta potu camindu chaki zendu nilesha sembelu pumasha la chimbe sinta ski se